වීඩියෝ එකෙන් අපි කතා කරනවා කොහොමද deactive වෙච්ච monetization tab එක නැවත reactive කරගන්නේ කියලා. හරි, ඒ සඳහා අපි monetization හදලා තියෙන YouTube channel එකට log වෙන්න ඕනේ. එකෙන් තමයි අපිට AdSense account එකට log වෙන්න පුළුවන්. හරි, මේ විදිහට අපි log වෙනවා. log කළා මෙතන earn mark එක dollar mark එක තියෙන තැන click කරන්න. හරි, මේ විදිහට අපි step එක තියෙනවා 1 2 කියලා. මෙතන අපි 2 කියන step එක ඇත්තේ මෙතන sign for Google AdSense කියන එක මෙතන අපිට අලුතෙන් එකක් හදන්නත් පුළුවන්. ඒ වගේම තියෙන එකට log වෙලා ඒක reactive කරගන්නත් පුළුවන්. මෙතන මම start click කරනවා. හරි, එතනින් ගියාට පස්සේ අපිට මේ විදියට එනවා. එලා ප්‍රශ්නයක් අහනවා yes I have an existing account කියන එක click කරන්න. අපිට දැනටමත් account එකක් තියෙන නිසා තමයි මේ විදියට අපි I have an existing account කියන එකෙන් log වෙන්නේ. හරි, ඊට පස්සේ මේ වගේ දෙයක් තියෙනවා. ඒක අපි හොඳට කියවන්න ඕනේ. අපිට AdSense account එකයි හදන්න පුළුවන්. ඒ වගේ කරුණු ටිකක් තමයි එතන තියෙන්නේ. ඒක කියව ගන්න. හරි, මම මේ විදියට ක්ලික් කරලා මම ආයෙත් මගේ YouTube channel එක තියෙන email එකෙන් නැවත මගේ account එකට log වෙනවා. හරි, මේ තමයි මගේ account එක. මේක තමයි මගේ details ඔක්කොම තියෙන නිසා මම මේක පෙන්වන්නේ ආරක්ෂිත හේතුන් මත. මේ විදියට ඔබේ details තියෙනවා. එතනින් අපිට ඉදිරියට යන්න පුළුවන්. හරි, එතකොට අපේ මෙතන දෙන්න ඕනි පල්ලෙහා YouTube මෙතන පල්ලෙහා දෙන්න ඕනි YouTube link එක අපිට add වෙන්න ඕනි. YouTube link එක ගහලා මෙතනින් ඉස්සරහට යන්න ඕන. හරි, ඊට පස්සේ මෙතන අපි test එකක් ගෙන්න ගන්න ඕනි. Google ආයතනයේ විසින් මේ අපේ test එකක් එවනවා. මේ ටෙස්ට් එක ගහලා මෙතනින් ඉදිරියට යන්න ඕන. හරි, මම මේ විදියට ටයිප් කරගන්නවා. next දෙනවා. හරි, ඊට පස්සේ submit කරන්න ඕන. submit දෙනවා. හරි, මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ මෙතන තියෙනවා review එක කියව ගන්න. ඊට පස්සේ submit දෙන්න. හරි, මේ විදිහට තමයි තියෙන්නේ. මගේ channel එකේ තියෙනවා. මේ විදිහට මගේ channel එක active කරන්න පුළුවන් නැවත 2024 පෙබරවාරි 12 වෙනිදා. එතකන් මගේ channel එකේ reuse content තියෙන්නේ. මට මේක නැවත active කරගන්න නම් පෙබරවාරි 12 වෙනකන් ඉන්න ඕනි. මගේ reuse content තියෙන නිසා ඒවා delete කරලා අලුතෙන් upload කරලා නැවත අපිට add වෙන්න වෙන නිසා. මෙන්න මේ ආකාරයට තියෙන්නේ. හරි, මේ විදියට තමයි තියෙන්නේ. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. තවත් මෙවැනි වැදගත්ම වීඩියෝ එකකින් හමු වෙමු.